අයිබෝවන් හැමෝටම අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ මේ දවස්වල ගොඩක් ජනප්‍රිය එඩිට් එකක් ගැන. ඉතින් අපි බලමු අද මෙන්න මේ වගේ ලස්සන ඩබල් එක්ස්පෝස් එඩිට් එකක් ෆොටෝෂොප් පාවිච්චි කරලා කොහොමද කරන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. ඉස්සෙල්ලාම අපේ එඩිට් එකට අවශ්‍ය ෆොටෝ එක අපි තෝරගමු. ඉතින් අද මම මෙන්න මේ ෆොටෝ එක තමයි ඔයගොල්ලන්ට අරන් ආවේ. මුලින්ම කරන්න ඕනේ අපි මේ ෆොටෝ එකේ සබ්ජෙක්ට් එක වෙන් කරගන්න එක. ඉතින් සබ්ජෙක්ට් එක වෙන් කරගන්න මම මේකට සිලෙක්ෂන් එකක් දාගන්නවා. සිලෙක්ට් මෙනු එකේ සබ්ජෙක්ට් කියන ඔප්ෂන් එකෙන් මේ ඔප්ෂන් එක ගැන කලින් වීඩියෝ වලදී මම කතා කරලා තියෙනවා. මම ලින්ක් එක ඔයගොල්ලන්ට දාලා තියන්නම් බලපු නැති අය බලන්න. හරි. බලමු Photoshop කොච්චර දුරට අපිට සිලෙක්ට් කරලා දෙනවද කියලා. හරි. සෑහෙන දුරට සාර්ථක සිලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. නමුත් පුංචි අඩුපාඩු ටිකක් තියෙනවා. මම මේ අඩුපාඩු ටික ෆිල් කරගන්නම්. ඒකට මම quick selection tool එක ඔයගොල්ලෝ දන්නවා ඇති. ඔයගොල්ලන්ට මේක keyboard එකේ Q key එක භාවිතා කරලා කරන්න පුළුවන්. මම මේක ඉන්න මේ විදිහට ෆිල් කරගන්නවා. මම මේ බ්‍රෂ් එක ලොකු පුංචි කරන්න ෂෝට් කී එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මේ ගැනත් වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඒකෙත් බලපු නැතිවට බලන්න ලින්ක් එක දාන්න. මොකද අපි වැඩ කරන්න ගියපුවම ෂෝට් කට් පාවිච්චි කරන එක ගොඩක් ලේසි. ඒ නිසා හරි. ඉන්න මේ විදිහට මේ සිලෙක්ෂන් එක ගොඩක් නීට් එකටම දාන්න අවශ්‍ය නැහැ. නමුත් ඔයගොල්ලෝ ටිකක් වෙලාව අරගෙන කරනවා නම් වඩා හොඳ ප්‍රතිඵල එනවා. මම වීඩියෝ එක නිසා ටිකක් මනින් කරන්න. හරි. මෙන්න මේ විදිහට මගේ සිලෙක්ෂන් එක මම දාගත්තා. ඊළඟට මම select and mask කියන ඔප්ෂන් එකට යනවා. එතනදී මෙතන edge එක චුට්ටක් හදාගන්න තමයි මම try කරන්නේ. හරි. මේ විදිහට මගේ selection එක ඇවිල්ලා තියෙනවා. output එකට මම දෙන්නම් new layer කියලා. අපි okay කරගමු. හරි. අපිට layer එකක් හැදලා තියෙනවා දැන්. ඊළඟට මම මේ layer එක black and white කරගන්නවා. shift control U කියන short key එක පාවිච්චි කරලා. හරි. ඊළඟට මගේ background එකට මම white background එකක් දාගන්න යන්නේ. ඒකට background color එකට white තෝරනවා. control delete කියන short key පාවිච්චි කරලා ඔයගොල්ලන්ට background එක fill කරගන්න පුළුවන්. හරි. ඊළඟට මේ photo එකට mix කරන්න ඕන අනිත් image එක මම අරගන්නම්. මෙන්න මේ image එක තමයි මම තෝරගත්තේ. හරි. ඊළඟට අපි මේක අවශ්‍ය ප්‍රමාණයට resize කරගෙන අපේ මේ background copy කියන එක කියන්නේ අපේ subject එක තියෙන layer එකට click කරනවා. මෙන්න මේ විදිහට alt key එක press කරගෙන alt key එක press කරගෙන මෙන්න මේ icon එක ආවට පස්සේ click කරා නම් clip වෙනවා ඔයගොල්ලන්ගේ image එක. ඊළඟට මම මෙන්න මේ විදිහට image එක තියාගන්නවා. ඊළඟට control J short key එක පාවිච්චි කරලා මේකෙම copy එකක් මම ගන්නවා. ඒකත් මම clip කරගන්නවා ඒ layer එකටම. ඊට පස්සේ ඒ layer එක මම flip vertical අනිත් පැත්තට හරවනවා. මෙන්න මේ විදිහට. හරි. ඊළඟට මේක size කරගමු චුට්ටක්. right. මේකේ edge එක
චුට්ටක්ම කන්න ඕනේ. මේ විදිහට මම මේක එජ් එකම කා ගන්නවා. හරි. ඊළඟට මේ ලේයර් දෙක control E shortcut එක පාවිච්චි කරලා merge කරගන්නවා. හරි. ඊළඟට මම මේ ලේයර් එකත් shift control U කියන shortcut එක පාවිච්චි කරලා black and white කරගන්නවා. ඊළඟට ඔයගොල්ලන් කරන්න තියෙන්නේ eraser tool එක අරගෙන opacity එක සාමාන්‍ය ප්‍රමාණයෙන් අඩු කරලා මම 25කට අඩු කරා මෙන්න මේ විදිහට සබ්ජෙක්ට් එකේ අපේ මේ කපල් එකේ මූණ තියෙන හරියේ චුට්ටක් ඉරේස් කරනවා. මේකට චුට්ටක් වෙලාව ගන්න එකපාරින් ඉරේස් කරන්න යන්න එපා. කොටස් වශයෙන් මෙන්න මේ විදිහට ඉරේස් කරන්න. සාමාන්‍යයෙන් ඩීටේල් මූණේ ඩීටේල් ටික පේන ගන්නට වගේ මේකෙදි කලාත්මක බව ගොඩක් වෙලාවට උගොල්ලන් ගාව තියෙන්න ඕනේ. දැන් මම මේකේ මේ ට්‍රී එකක් තියෙනවා, මේ ගෲම්ගේ රැවුල ප්‍රදේශයේ. ඉතින් ඒ ට්‍රී එක ඒකට අහු වෙන්න මම තියලා තියෙනවා. ඉතින් ඒ වගේ කලාත්මක දෙයක් ඇතුව නිර්මාණය කරන්න. එතකොට ගොඩක් ලස්සන නිර්මාණ කරන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට මම ඉරේස් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන කලර්ස් දෙකක් තියෙනවා. ඒකෙදි ඇත්තට බෑග්ග්‍රවුන්ඩ් එකට මම පාවිච්චි කරේ white color එක. white color එකට වඩා චුට්ටක් off white එකක් තමයි මේ layer එකේ තියෙන. ඉතින් මම ඒ නිසා brush tool එකේ alt key එක press කරනකොට ඔයගොල්ලන්ට eyedropper tool එක එනවා. ඉතින් මේ color එක මම pick කරගන්නවා. මෙතන තියෙන color එක. ඒ color එක background එකට අපි දැනට දාගමු. ඔයගොල්ලන්ට පේන්න ඇති colors දෙකම සමාන වුණා. ඊළඟට මම කරන්නේ මේකට wording එකක් add කරනවා. ඉතින් මේ විදිහට wording එකක් අපි කරමු. ඊළඟට මගේ නම ඇතර මේ ෆොටෝ එක මම ගත්ත එකක් නිසා මම මගේ නමම දානවා. මේ විදිහට හරි. ඊළඟට අපි new layer එකක් ගමු. ඒක මම රීනේම් කරගන්නවා logo කියලා. මේ සඳහා මම මගේ logo එක පාවිච්චි කරනවා. මම brush tool එකකින් අපේ logo එකක් brush එකක් කරන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තිනවා. ඒකේ link එකක් දාන්න. බලපෑම් තියා බලන්න. ඒක ගොඩක් ලේසි. මෙන්න මේ වගේ logo එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි කපල් එකේ නමක් දාමු මෙතෙන්ට. මායන් හසින. හරි. මෙන්න මේ විදිහට මම ප්ලේස් කරගන්න. right. alignments මෙන්න මේ විදිහට තියාගමු. නිර්මාණයක් කරනකොට ගොඩක් වෙලාවට බැලන්ස් එක ගැන පොඩ්ඩක් අවබෝධයෙන් ඉන්න. සමහර වෙලාවට අපිට ඒක ඒ විදිහටම කරන්න බෑ. නමුත් හැකිතාක් දුරට මේක ඒ විදිහට කරන්න. හරි. ඊළඟට මම new layer එකක් අරගෙන මේ මම කරපු ඔක්කොම edit එකේ copy එකක් ගන්නවා. control shift E කියන shortcut එක පාවිච්චි කරලා. හරි. ඊළඟට මම මේකට curves පාවිච්චි කරලා contrast යම් තරමක් add කරගන්න හදන්නේ. මෙන්න මේ විදිහට ඔයගලන්ට පේන ඇති
ඉමේජ් එක කන්ට්‍රාස්ට් වෙනවා. මට ඇත්තටම මේක චුට්ටක් මැට් ගතියට එන්න ඕනේ. ඒ නිසා මම පොඩ්ඩක් ෆේඩ් කරගන්නවා බ්ලැක් එක. හරි. ඊළඟට බ්ලූ කලර් එක චුට්ටක් highlight එකයි shadows වලට add කරගන්නවා මෙන්න මේ විදිහට. හරි. ඊළඟට අපිට මෙන්න මේ විදිහට අවසාන රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක try කරලා බලන්න. අලුත් දේවල් කරන්න මේකින් දෙයක් ඉගෙන ගත්තා නම් ඔයගොල්ලෝ හදපු අලුත් දේවල් කමෙන්ට්ස් වල දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. සුබ දවසක්.